PC එකක් ගන්න කලින් මොනවද කරන්න ඕනි? ඉතින් සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා පයින්දර්ගේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඔයගොල්ලෝ මේ වෙද්දි PC එකක් ගන්න යම්කිසි මුදලක් එකතු කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තව මාස කිහිපයකින් හෝ අවුරුද්දකින් දෙකකින් තුනකින් වෙන්න පුළුවන්. ඔයා PC එකක් ගන්න ප්ලෑන් කරගෙන ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් අද මම මේ කියන උපදේශ ටික සමහරට ඔයාලට වැදගත් වෙන්න පුළුවන්. ඉතින් අපි කෙලින්ම මොකද්ද කියලා PC එකක් කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ සාමාන්‍ය PC එක බිට් කරගෙන හැමෝම ගන්නේ මුලින්ම සිස්ටම් යුනිට් එක තමයි ඉතින් හැමෝම පුරුදුලා තියෙන කඩෙන් ගේන්න සාමාන්‍යයෙන් තමන්ගේ බජට් එකෙන් වැඩිම කොටස උදාහරණයක් රුපියල් 50000ක් ගත්තොත් එහෙම රුපියල් 40000 මේ වෙන් කරන්නේ ඔයාගේ සිස්ටම් යුනිට් එක හදන්න. ඉතින් ඒ වගේ වෙලාවකට ඉතින් ඔයාලට සිද්ධ වෙන රුපියල් 10000කට වගේ ඔයාගේ අනිත් වියදම් ටික අඩු කරගන්න. ඉතින් ඒ දේ කරාට පස්සේ ඔයාලට උදාහරණයක් මොනිටර් එකක් එහෙම ගන්න ගියොත් එහෙම හොඳ මොනිටර් එකක් ගන්න නැතිවට බජට් එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒක මග අරගන්න අපිට කරන්න දෙයක් නැද්ද? අපිට කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලට පුළුවන් PC එක උදාහරණයකට ඔයා ගන්න ඉන්නේ තව අවුරුද්දකින් දෙකකින් වෙන්න පුළුවන්. එහෙම අවුරුද්දකින් දෙකකින් නැත්නම් සමහරවිට තව මාස 6කින් විතර ගන්න ඉන්නේ කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම මේ PC එකේ සිස්ටම් එක හදන්න කලින් ගන්න දේවල් කීපයක් තියෙනවා. උදාහරණයකට කිව්වොත් එහෙම මේ සිස්ටම් එක අපි සාමාන්‍යයෙන් නිතරම අප්ඩේටබල් කරන්න. ඒ උදාහරණ මාස 3කට සැරයක් මාස 7කට සැරයක් සමහරට ඔයාලට RAM එකක් අප්ඩේට් කරන්න වෙන්න පුළුවන්. graphic card එකක් install කරන්න වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ අප්ඩේට් කිරීම නිතරම සිද්ධ වෙනවා ඔයාගේ සිස්ටම් එක ඇතුලේ. ඉතින් සිස්ටම් එක පරිබාහිර දේවල් තමයි අපේ මේ මොනිටර් එක, කීබෝඩ් එක, mouse එක සහ මේ headset, earphone, ඊට පස්සේ mic, web camera. ඉතින් මේ දේවල් තමයි සිස්ටම් එකේ පරිබාහිර දේවල්. ඉතින් මේ පරිබාහිර දේවල් ටික අපි මුලින්ම බිල්ඩ් එකට ඇඩ් කරගෙන තියාගත්තා. උදාහරණයක් විදිහට ඔයා PC එක බිල්ඩ් කරන්නේ තව මාස දෙකකින් කියමු. ඉතින් ඔයාට මේ වෙද්දි තියෙනවා ගාමුකෝ ඔයා රුපියල් 10000ක්. ඉතින් ඔයාට පුළුවන් මේ රුපියල් 10000 බජට් එක ඇතුලේ ඔයාට හොඳ හෙඩ්සෙට් එකක්, ඒ වගේම හොඳ කීබෝඩ් එකක්, mouse එකක් වගේ දේවල් මිලදී ගන්න. ඉතින් කීබෝඩ් එකක් වගේ mouse එකක් වගේ දේවල් මිලදී ගන්න කියන එකේ තේරුම තමයි අපි හැමදාම වගේ සාමාන්‍ය සිස්ටම් එක උදාහරණයක් විදිහට ප්‍රොසෙසර් එකක් මාරු කරනවා, RAM එකක් අප්ඩේට් කරනවා වුණාට ඔයා කවදාවත් සාමාන්‍ය මාස 6න් 7න් මොනිටර්, කීබෝඩ්, mouse වගේ දේවල් නිතරම මිලදී ගන්න නැහැ නේ. ඉතින් මේ දේවල් ගොඩක් කරාට අපි ගත්තොත් එහෙම අපි මිලදී ගත්ත දවස් ඉඳන් සමහරවිට අපි ඉස්සරහට අවුරුදු 5-6ක් විතර ඕන නම් අපි මේ මොනිටරේ මිල පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ පාවිච්චිකට ගන්නවා නම් අපි යූස් එකක් ගොඩක් කරාට පාවිච්චි කරපු දෙයක් වුණා හොඳම තත්ත්වයේ තියෙනවා මිලදී ගන්න එක අතිශයින් වැදගත් වෙන දෙයක්. ඉතින් මොනිටර් එකක් එහෙම ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය ගොඩක් හොඳ ග්‍රැෆික් කාඩ් එකක් දාලා PC බිල්ඩ් කරාට පස්සේ තමක් තියෙන ලෝ බජට් එකට හරිය මොනිටර් එකක් විතර මේ වගේ ස්ක්වාඩ් මොනිටර්ස් යූස් කරන. ඉතින් අද කාලේ ඇයි තියෙන ගේම්ස් හෙල්ලම් කරන්න නම් මේ වගේ ස්ක්වාඩ් මොනිටර් එකක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මේ වගේ ටිකක් වයිඩ් ස්ක්‍රීන් මොනිටර් එකක් අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් රුපියල් 10000ක් වගේ එකතු වෙලා තියෙනවා නම් ඔයා ගාව මේ වෙද්දි මේ වගේ හොඳ වයිඩ් ස්ක්‍රීන් මොනිටර් එකක් හොඳ රෙසලූෂන් එකකින් තියෙන 1080p වගේ සපෝට් කරන මොනිටර් එකක් මිලදී ගන්න. ඉතින් අනිත් දේ තමයි කීබෝඩ් එක mouse එක. ඉතින් කීබෝඩ් එක mouse එක ගත්තොත් එහෙනම් අපි මේ දෙක මම අර කලින් මතක් කරා වගේ අවුරුද්දෙන් අවුරුද්ද අප්ඩේට් කරන්නේ නැහැ නේ. ඉතින් මේකත් පළවෙනි පාර ගන්න එකම හොඳ එකම ගන්න ඕනේ. ඉතින් මේ මං ගාන තියෙන්නේ දැන්ට අවුරුදු 2-3කට විතර කලින් ගත්ත කීබෝඩ් mouse combo එකක්. ඉතින් මේ combo එක ගැන කිව්වොත් එහෙනම් මේකෙන් මට සාමාන්‍යයෙන් මගේ වැඩවලට හොඳටම ප්‍රයෝජනවත්. ඉතින් ඕගලන්ට පුළුවන් දැන් මේ විදිහ හැමතැනම කීබෝඩ් mouse combo set තියෙනවා. ඉතින් මේවා ගොඩක් ගාණක් අඩුයි සහ මේවා ඇති වෙන්නේ නැත්නම් කිව්වොත් තියෙන වාසිදායක තත්ත්වයනොත් වැඩි. ඉතින් ඔයාලට පුළුවන් Fantage, Gamedias වගේ බජට් එක එහෙම නැත්නම් GDL වගේ බජට් එකකට තියෙන ගොඩක්ම ගාන අඩුයි. සාමාන්‍ය GDL, Fantage, ඊට පස්සේ Gamedias වගේ ඒවා ගොඩක්ම ගාන අඩුට තියෙනවා කීබෝඩ් mouse combo set. ඉතින් මම දැක්ක මේ ළඟදී Fantage එකේ අලුත් මේගොල්ලෝගේ ලංකාවට නම් අලුත් ඊට කලින් තමයි Fantage මේගොල්ලෝ නිෂ්පාදනය කරේ ඒක. කීබෝඩ් mouse headset combo එකක් තියෙනවා රුපියල් 10000කට. ගේමින් mouse keyboard ඔය ඔක්කොමත් එක combo set එකක්. ඉතින් headset අනම්මනම් stand ඔක්කොමත් එක. ඉතින් යගේ set එකක් ඔයා මිලදී ගත්තට පස්සේ ඉතින් ඔයාලට පස්සේ ආයේ කැල්ලෙන් කැල්ල අරගෙන තියාගන්නට වැඩි ලේසි එක ගොඩ හරියක්. ඉතින් අනිත් දේ තමයි මේ display cable සහ power cables. ඉතින් මේ power cables කියන එකත් අපි හැමදාම මිලදී ගන්න නැහැ නේ. මිලදී ගත්තට පස්සේ උග කාර්යයක් තියාගන්න තියෙනවා පුළුවන්. වෙළඳ පොලේ සාමාන්‍ය රුපියල් 100ට වගේ තියෙන Chinese power cable නැතුව ටිකක් හොඳ හයිය ගාය වුණක් තියෙන හොඳ shielded වෙච්ච හොඳ power cable එකක් use කරන්න වගේ PC එකට සහ monitor එකට power ලබා දෙනවා නම් ඉතින් ඒකත් සාමාන්‍යයෙන් රුපියල් 350කට වගේ ඔයගොල්ලන්ට වෙළඳ පොලේ හොඳ power cables මිලදී ගන්න පුළුවන් fuse එකක් එක්ක එන power cable එකක්.
ඉතින් අනිත් දේ තමයි ඩිස්ප්ලේ කේබල්ස්. ඉතින් අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් මේ තියෙන්නේ සාමාන්‍ය VGA කේබල් සහ HDMI කේබල් එකක් තියෙනවා. ඉතින් මේ කේබල්ස් අපි සාමාන්‍ය PC එක බිල්ඩ් කරන ඒවාට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි HDMI කන්වර්ටර් එකකින් VGA එකක් දෙන එක. මොකද සාමාන්‍ය VGA කේබල් එකට මොකද දැන් මේ විදිහට හැම ග්‍රැෆික් කාඩ් එකකම HDMI out එකක් තමයි ගොඩාක් වෙලාවට තියෙන්නේ. VGA out නම් දකින්න හම්බෙන්නේ අඩුවෙන් පරණ ග්‍රැෆික් කාඩ් වල තමයි. ඉතින් ඔයාලට පුළුවන් HDMI කේබල් එක ගිහින් තියා ගන්න ඔය මොනිටර් එක සහ ග්‍රැෆික් කාඩ් එකත් එක්ක ඩිස්ප්ලේ out එක ගතව සම්බන්ධ කරලා වැඩ කරන්න. ඉතින් අනිත් දේවල් තමයි ඔයාගේ පවර් කෝඩ් එක. ඉතින් ඔයා PC එක බිල්ඩ් කරන්න කලින් ගොඩක් කට්ටිය හිතන්නේ PC පවර් සප්ලයි දෙන්නේ මොකද පවර් කෝඩ් එක ගත්තම ගොඩක් කට්ටිය රුපියල් 100ට 200ට තියෙන අර රතු පාටින් රවුම් තියෙන පවර් කේබල් එක ඉතින් ගෙනියන්න එපා වැඩි හරියක්. මොකද ඒක ෂෝට් වෙනවා ගොඩක් වෙලාවට ලොකු පවර් එකක් ආවොත් මේකට දරා ගන්න අමාරුයි. ඉතින් ඔයාලට පුළුවන් හොඳ පවර් සොලියුෂන් එකක් විදියට සාමාන්‍යයෙන් හොඳ හાર્ඩ්වෙයාර් එකකට වගේ ගියොත් එහෙම ඔයාලට පුළුවන් හાર્ඩ්වෙයාර් එකේ ඉන්න කට්ටිය කෙනෙක් අහලා තව ටිකක් වැඩි අහලා දැනගෙන ටිකක් හොඳ පවර් කේබල් නැත්නම් පවර් කෝඩ් එකක් මිලදී ගන්න. එහෙම නැත්නම් නිවන්න පුළුවන් කවුරු හරි ඉලෙක්ට්‍රීෂියන් කෙනෙක් ඉන්නවනේ ඔයගොල්ලන් නිවස ආශ්‍රිතව ඔයාලට පුළුවන් සාමාන්‍ය ප්ලග් පොයින්ට් එකක් අරන් ගිහිල්ලා ඔයාලට ඕන විදියට පවර් කෝඩ් එකක් නිර්මාණය කරගන්න. ඉතින් අද මට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනේ ඇත්ත විදිහටම ඔයගොල්ලන්ට PC එක බිල්ඩ් කරන්න කලින් ඔයගොල්ලෝ ගාව තියෙන දේවල් මොනවද සහ ඔයගොල්ලන්ගේ ප්‍රයිස් එක ඔයාලට සාමාන්‍ය PC එක බිල්ඩ් මිලදී ගන්න කලින් ඔයගොල්ලෝ ගිහින් තියාගන්න දේවල් මොනවද කියලා පුංචි දර අවබෝධයක් දෙන්න. ඉතින් මේ වීඩියෝ ගොල්ලෝ ලොකු වීඩියෝ ගන්න වෙන එකක් නෑ කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝස් දිගටම බලන්න ඉතින් ඔයගොල්ලෝ ආසයි වගේ නම් මේ පහින්දුවේ YouTube channel එක subscribe කරලා තියාගන්න මතක් කරන්න එපා. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකක් තමයි ඔයාලට සුබ දවසක්.